ආයුබෝවන්, සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඉතින් ඔයත් කෘෂි කර්මාන්තයට සහ සත්ව පාලනයට ආස කෙනෙක්ද? එහෙනම් ඔයාට තමයි මේ වීඩියෝ එක දිගටම වීඩියෝ එක බලන්න. ලංකාව තුළ ලස්සනම පරිසරයක අක්කර හතමාරක ඉදිවෙච්ච සුපිරිම ගොවිපළක් තමයි මේ ඔයගොල්ලෝ දකින්නේ. මෙතනට එන ඕනම කෙනෙක්ට සුපිරිම අත්දැකීමක් ලබා ගන්න පුළුවන්. මුලින්ම දකින්න හම්බෙන්නේ පාත්තයෝ. මේ පාත්තයන්ට ලස්සන වටපිටාවක් නිර්මාණය කරලා තිනවා. පීනන්න ඇළ දොළවල් නිර්මාණය කරලා තිනවා. කන්න බොන්න කොළ වර්ග තියෙනවා. ඉතින් මේගොල්ලෝ නිදන ක්‍රමයට ලස්සනට හදනවා. ඉතින් මෙතනදී ගැහැණු සතුන් පිරිමි සතුන් වෙන් කරලා තෝරගන්නේ කොහොමද? මේගොල්ලෝගේ ස්වභාවික ලෙස බෝ කරන්නේ කොහොමද? කිකිළියන් ලවා බිත්තර රක්වන්නේ කොහොමද කියන අත්දැකීම් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ගොවිපළටත් අවශ්‍ය අත්දැකීම ලබා ගන්න නම් ඔයත් එන්න ඕන තැනක් තමයි මේ කොලම්බෝ කැපිටල් ෆාම් කහතුඩුව කියන ආයතනයට. ඉතින් ඒ වගේම තමයි මෙතන මස් කොයි තාරාවන් විශාල ප්‍රමාණයෙන් බෝ කරනවා. මස් කොයි තාරාවන් පැටවුන් විශාල ප්‍රමාණයක් මෙතන සිටිනවා. ඒ වගේම කඩකනාත්, බ්‍රාහ්ම කවුඩාන්, පොලිෂ් වැනි සතුන් මෙතන සිටිනවා. ඒගොල්ලෝගෙත් පැටව් බෝ කිරීමක් සිදු කරනවා. ඒ වගේම හා පාලනයක් සිදු වෙනවා. හාවනුත් විශාල වශයෙන් බෝ කිරීමක් සිදු වෙනවා විවිධ වර්ග වලින්. ඒ වගේම විශේෂ දෙයක් තමයි මෙතන එළවලු වගාවන්. කීර වගාවක්, විවිධ වර්ග වලින් එළවලු වගාවක්. ඒ වගේම කරදකොල්ල සතුන් නිදළි ක්‍රමයට මෙතනදී හදනවා. විශාල ප්‍රමාණයක් කරදකොල්ල සතුන් ඉන්නවා. ඒ වගේම කළු කුණුත් ඉන්නවා. මේගොල්ලොත් නිදළි ක්‍රමයට තමයි හදන්නේ. මේගොල්ලොන්වත් විශාල ප්‍රමාණයෙන් නිදළි ක්‍රමයට හදලා පැටව් බෝ කිරීමක්, බිත්තර ලබා ගැනීමක් සිදු කරනවා. ඒ වගේම වටු පාලනයක් මෙතන සිදු වෙනවා. ඉතින් වටු පාලනය කරන්නේ කොහොමද? මේගොල්ලන්ගේ බිත්තර ලබා ගන්නෙ කොහොමද? ඉතින් ඒ වගේම මේක ඉන්ටග්‍රේටඩ් ෆාම් එකක්නේ. මේක ඇතුළේදී ඔන්න එළු පාලනය සිදු වෙනවා. විවිධ වර්ගවල එළුවන් මෙතන සිටිනවා. එළු පැටවුනොත් ඕගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් මේ පල්ලෙහා තියෙන ෆෝන් නම්බර්ස් වලට කතා කරලා මේ දකින කුකුල් පැටව් ඕනම වර්ගයකින් ඕගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න ඔයාගේ ගොවිපළත් සාර්ථක කරගන්න මේ කොලම්බෝ කැපිටල් ෆාම් ශ්‍රී ලංකා. அட சின்ன சின்ன அன்பில் தானே ஜீவன் இன்னும் இருக்கு. பட்டாம்பூச்சி கூட்டத்துக்கு வட்டாயதுக்கு அடபாசம் மட்டும் போதும் கண்ணே காசு பணம் என்னத்துக்கு. பச்சை கிளிகள் தோளோடு பாட்டுக்குயிலோ மடியோடு பூலோகம் ஆனந்தத்தின் இல்லை. இந்த பூமிக்கு கண்ணீர் சொந்தமில்லை.